දවසක්. අද අපි බලමු කොහොමද මේ දියවැඩියාව ගැන. මම මහජන සෞඛ්‍ය හෙද නිලධාරී ප්‍රදීප් මදුශංකර්. මේ දියවැඩියාව සහ දියවැඩියාව පාලනය කරන්න ඕන සරල ක්‍රම ටිකක්. ඉතින් දියවැඩියාව කියලා කියන්නේ අපේ රුධිරයේ සාමාන්‍යයෙන් තිබිය යුතු ප්‍රශස්ත ශීනි මට්ටමට වඩා වැඩිපුර අගයක් පැවතීම. ඉතින් මේකට හේතුව මොකක්ද? ඒ හේතුව තමයි අපේ ආහාර රටාව, ව්‍යායාම, සාමාන්‍යයෙන් සෛලවල අක්මාවේ බීට සෛලවල ඉන්සියුලින් හෝමෝනය ශ්‍රාවය නොවීම වගේ හේතු ගණනාවක් වෙන්න පුළුවන්. ඉස්සෙල්ලම අපි බලමු මොකක්ද මේ දියවැඩියාවේ කියලා කියන්නේ. දියවැඩියාව කියන්නේ අපේ රුධිරයේ සාමාන්‍ය සීනි මට්ටමට වඩා වැඩිපුර අගයක් පැවතීම. ඉතින් ඒක අපි ඒ සඳහා සිදු කරන පරීක්ෂණ ගණනාවක් තියෙනවා. ඒ එක පරීක්ෂණයක් තමයි සාමාන්‍යයෙන් පැය 10ක් හෝ 8ක් නිරාහාරව සිටීමෙන් සිදු කරනු ලබන පරීක්ෂණයක් තමයි රුධිර ග්ලූකෝස් මට්ටම fasting blood sugar එක. fasting blood sugar එක සාමාන්‍යයෙන් 126 හෝ 126ට වඩා වැඩි නම් දියවැඩියා රෝගියෙක් වශයෙන් හඳුන්වනවා. ඒ වගේම තමයි අපිට මාස 3කින් සිදු කරන තවත් පරීක්ෂණයක් තියෙනවා. ඒ පරීක්ෂණය තමයි HbA1c පරීක්ෂණය. මේ HbA1c පරීක්ෂණය සිදු කිරීම තුළින් අපට ඒකෙත් 6.5ට වඩා ප්‍රතිශතයක් තියෙනවා නම් ඒ දියවැඩියා රෝගියෙක් ලෙස හඳුන්වන්න පුළුවන්. ඉතින් බලමු අපි මේ දියවැඩියා රෝග ලක්ෂණ මොනවද? තමන්ට දියවැඩියා රෝගය හැදිලා තියෙනවද නැද්ද කියලා දැනගන්න පුළුවන් මේ රෝග ලක්ෂණ තියෙනවා. එක රෝග ලක්ෂණයක් තමයි නිතර මුත්‍ර පිටවීම. ඒ කියන්නේ සාමාන්‍ය මුත්‍ර පිටවීමට වඩා වැඩිපුර මුත්‍ර පිටවීම. තව ලක්ෂණයක් තමයි නිතර කුසගිනි දැනීම. ඒකත් ඒ වගේම අපි කොච්චර ආහාර ගත්තත් බර වැඩිවීමක් සිදු වෙන්නේ කෙට්ටු බවක් තියෙනවා. ඉතින් මේ ලක්ෂණ තියෙනවා නම් ඔබට දියවැඩියා රෝගය වෙන්න පුළුවන්. මම කලින් සඳහන් කර ආකාරයට fasting blood sugar එක 126ට මිලිග්‍රෑම් ඩෙසිලීටරයට වඩා වැඩිවීම හෝ HbA1c පරීක්ෂණයේදී 6.5ට වඩා වැඩි ප්‍රතිශතයක් තියෙනවා නම් ග්ලූකෝස් මට්ටමේ අපි එතකොට ඔහු හඳුන්වනවා දියවැඩියා රෝගියෙක් ලෙස. දියවැඩියා රෝගය තියෙන අය සාමාන්‍යයෙන් ඖෂධ මගින් විතරක් සුව කර ගැනීමට හැකියාවක් නැහැ. ඇත්තටම ඖෂධ සහ ආහාර ඒ වගේම ව්‍යායාම කියන කොටස් තුනම නිවැරදිව වැටුනොත් තමයි අපිට මේ දියවැඩියා රෝගය හොඳින් සුව කරගන්න කියන්නේ පාලනය කරගන්න හැකියාව ලැබෙන්නේ. ඉතින් මේ දියවැඩියා රෝගය පාලනය නොකළොත් ඔබට සිදුවන දේවල් මොනවද කියලා දැන් බලමු. ඒ කියන්නේ පාලනය කරේ නැති වුණොත් ඔබගේ ශරීරයේ විශාල රුධිරනාල හා කුඩා රුධිරනාල සහිත අවයව තියෙන ඒ අවයව වලට හානි වෙන්න පුළුවන්. හෘද වස්තුවට හානි වෙන්න පුළුවන්, මොළයට හානි වෙන්න පුළුවන්, ඇස්වල පෙනීම අඩු වෙන්න පුළුවන්, අන්ධතාවය වෙන්න පුළුවන්. ඒ වගේම පාදවල ස්නායු සම්බන්ධව වෙන්න පුළුවන්, ඇසීම දැනීම නැති වෙන්න පුළුවන් ස්නායු රෝග නිසා. ඒ හේතු නිසා ඔබට විශාල වශයෙන් ඔබේ අවයවවලට පාද හිමිවීම පවා සිදු වෙන්න පුළුවන්. අන්න මේ වගේ රෝග මේ දියවැඩියා රෝගය පාලනය කරොත් මේ ලක්ෂණ සියල්ලම අවම කරගෙන නිරෝගීව ජීවත් වෙන්න පුළුවන්. ඉතින් අපි බලමු කොහොමද මේ දියවැඩියා රෝගය පාලනය කරන්නේ. ආහාර වලින් මුලින්ම බලමු අපි ආහාර වලින් කොහොමද පාලනය කරන්නේ. එතනම දියවැඩියා රෝගය ඇති වෙන ප්‍රධානතම හේතුව තමයි අපි ගන්න ආහාරවල වැඩිපුර කාබෝහයිඩ්‍රේට් ප්‍රමාණයක් අඩංගු වීම. මේ කාබෝහයිඩ්‍රේට් ප්‍රමාණය පාලනය කරන්න නම් අපි අපේ කෑම පිඟාන තුළ කාබෝහයිඩ්‍රේට් සඳහා පිඟානෙන් 4න් එකක්. පිරිසි අඩු කෝපනම් 1/4 තමයි ගන්න ඕනේ. මෙහිදී බත්, කුස්, තෙල්, අල ඒ සෑම දේම පිඟානෙන් 4න් එකකට සීමා කරන්න ඕනේ. තුරු පිඟානෙන් භාගයක්ම ගන්න ඕන එළවලු වර්ග. එළවලු වර්ග වලින් රුධිරයට එකවර සීනි වෙලා එන ප්‍රමාණය අඩුයි. ඒ නිසා
එළවලු වැඩිපුර ගත්ත කියලා කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඒ වගේම ප්‍රෝටීන වලිනුත් රුධිරයේ ග්ලූකෝස් මට්ටම ඉක්මනින් වැඩි කිරීමට දායක වෙන්නේ. ඒ නිසා සාමාන්‍යයෙන් ප්‍රෝටීන වශයෙන් මස් මාළු බිත්තර ආදී පිඟානයෙන් 4න් එකක් ගන්නවා නම් ඒ ඇති. මේ ආකාරයට ඔබගේ ආහාර රටාව වෙනස් කිරීම තුළින් මේ දියවැඩියා රෝගය පාලනය කරන්න. සෑම විටම රුධිරයේ සීනි මට්ටම ෆාස්ටින් බ්ලඩ් ෂුගර් එකක් ගත්තොත් 70වත් 125 අතර තියාගන්නවා නම් ඔබට දියවැඩියා රෝගය වළක්වාගෙන දියවැඩියා රෝගය පාලනය කරගෙන ඔබට මෙවන සිදුවන මම ඉහතින් සඳහන් කරපු සංකූලතාව වළක්වාගෙන නිරෝගීව ජීවත් වෙන්න පුළුවන්. ඒ වගේම තමයි අප සිදු කරන ව්‍යායාම සෑම දිනකම විනාඩි 30ක්වත් ඇවිදීම, දිවීම, ඒ වගේ සාමාන්‍ය සරල ව්‍යායාම ටිකක් කරනවා නම් ඔබගේ හෘද වස්තුව ඇතුළු සියලුම අවයව වලට නිරෝගී පැවැත්ම සඳහා දායක වෙනවා. ඉතින් මෙව ආහාර, ව්‍යායාම සහ ඖෂධ ගැන කතා කරනකොට ඖෂධ වලිනුත් ඇත්තටම සමහර දියවැඩියා රෝගීන් හිතනවා මේ ඖෂධ ගැනීම තුළින් වකුගඩුවට හානි වෙනවා එහෙම කියලා. එහෙම මතයක් ඇත්තටම නැහැ. දියවැඩියා රෝගය සඳහා ඇත්තටම දියවැඩියා රෝගියෙක් නම් ඖෂධත් ලබාගත යුතුයි. එහිදී ඔය මෙට්ෆෝමින් වැනි ඖෂධ වලට වකුගඩු රෝග හැදෙනවා කියලා එහෙම සමහරුන්ගේ මිත්‍යා මත තියෙනවා. නමුත් එය එහෙම සිදුවීමක් සිදු වෙන්නේ නැහැ. ඇත්තටම ඖෂධ, ආහාර, ව්‍යායාම මේ තුනම නිවැරදිව කර ගැනීම තුළින් ඔබගේ රුධිරයේ සීනි මට්ටම ප්‍රශස්ත අගයක පවත්වා ගන්න පුළුවන්. එසේ ප්‍රශස්ත අගයක් පවත්වා ගත්තොත් ඔබට දියවැඩියා රෝගය පාලනය කරලා නිරෝගීව ජීවත් වෙන්න පුළුවන්. ස්තුතියි.